for a getaway, car top down, and we're driving just to feel young, moving away to. Hello guys, සුබ දවසක්. ඉතින් වෙනදා වගේම අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. DSK මගේ channel එකත් එක්ක එකතුලා ඉන්න මගේ යාළුවෝ හැමෝම අදත් ආව ලස්සන vlog එකක් අරගෙන අද මම යන්නේ අලෙන් සිටි එකෙන් චුට්ටක් ඈතට වෙන්න තියෙන අබු ඩාබි කියන සිටි එකට. මේක තමයි UAE වල තියෙන capital city එක අබු ඩාබි. දුබයි කියන්නේ famous city එකක්, richest city එකක්. සංවර්ධනය අතින් ඉතා ඉහළින් තියෙන ඒ වුණාට අබු ඩාබි කියන සිටි එක තමයි ආරක්ෂාව අතින් ගොඩක්ම හොඳින් තියෙන්නේ. ඒ කියන්නේ හැමතැනකම වගේ කැමරා සිස්ටම්, ට්‍රැෆික් සිස්ටම් ගොඩක් හොඳට තියෙනවා අබු ඩාබි වල. ඉතින් මං ජීවත් වෙන අලෙන් කියන සිටි එකත් අයත් වෙන්නේ අබු ඩාබි සිටි එකටමයි. ඒෂියා යටතේම තමයි මේ අලෙන් සිටි එකත් පාලනය වෙන්නේ. ඉතින් අද මං යන්නේ අබු ඩාබි සිටි එකේ තියෙනවා යාස් අයිලන්ඩ් කියලා අයිලන්ඩ් එකක්. මේක බීච් එකත් එක්කම තියෙන්නේ. ඉතින් මේ බීච් එකේ තියෙනවා ලක්සරි බෝට්ටු මේ රටේ තියෙන සම පහසු අතින් ඉතා හොඳින්ම තියෙන බෝට්ටු. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ කොහොමද අබු ඩාබි වල එහෙම නැත්නම් UAE වල තියෙන ලක්සරි බෝට්ටුවක පහසුකම් මොනවද, මොන වගේ කන්ඩිෂන් එකක්ද ඇතුලේ තියෙන්නේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ ඔන්න ඔය වගේ විස්තරයක්. එහෙනම් වෙනදා වගේම මම ඔයගොල්ලොන්ගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. මාව subscribe කරන්න. ඒත් එක්කම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. notification එක එක්කම වීඩියෝ ගෙන්න ගන්න. එහෙනම් අද එකතු වෙලා ඉන්න මාත් එක්ක අද යන්නේ අපි අබු ඩාබි යාස් marina යාස් island. සෑන්ඩ්විච් එකකුයි රයිස් දෙකකුයි ගන්නවා. කන්න තවල්ට ගෑවේ නෑ කලින් ආපු නිසා. Okay. 55. Guys, ඔයගොල්ලන්ට අපි වෙනම ඇති අර ඈතින් කැලයක් තියෙනවා. ඔය කැලේ මේ රජතුමා අබු ඩාබි වල ෂේක් තමයි වවන්නේ. අලෙන් වල ඉඳලා අබු ඩාබි වලට වවනවා මේ කැලේ. කිලෝමීටර් 160කට කිට්ටු වෙන්න තියෙනවා මේ කැලේ. ඉතින් මෙන්න මේ වගේ තමයි. ඒක තනිකර කාන්තාරයක් තිබ්බේ කලින්. ඉතින් ඔන්න වගේ තත්ත්වයක් තමයි මේ රටවල් වල පරිසරයට තියෙන්නේ. පරිසරය ගොඩක් ආදරය කරනවා මේගොල්ලෝ. ගහකොළට ගොඩක් ආදරය කරනවා, ආරක්ෂා කරන්න හදනවා. මොකද ඇත්තටම මේ ගොඩක් කාන්තාර තියෙන්නේ. ඒ වුණත් තියෙන ගහකොළ ගොඩක් හොඳට පරිස්සම් කරනවා. ලංකාවටත් ගොඩක් ලොකු උදාහරණයක්. ඔය කැලේ කිලෝමීටර් 120ක් තියෙනවා. අපි තාම යන ගමන් අබු ඩාබි වලට. ඉතින් කිලෝමීටර් 160ක් අපට යන්න තියෙනවා. ගයිස් ඔන්න ඉතින් අපි ආවා අපේ ගමනාන්තයට. කිලෝමීටර් 140ක් අලෙන් වල ඉඳලා අබු ඩාබි වලට. පැයකමාරක් විතර ගියා. එන්න ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ පිටිපස්සෙන් ඔක්කොම බෝට් තියෙනවා. මේකට කියන්නේ යාස් marina කට් කියලා. ඉතින් අපි ගිහිල්ලා බලමු ඇතුළට කොහොමද බෝට් වල කන්ඩිෂන් එක. ලක්සරි බෝට් අබු ඩාබි වල තියෙන. ඉතින් ලස්සන තැනක්. අර ලොකු එක තමයි මම මේ ඊයේ පෙරේදා ගත්තේ ගිය මාසේ පඩියෙන්. අර ඈත තියෙන බෝට්ටුව මගේ. ඇත්තට මම නම් මේ බෝට්ටු වල තියෙන නම් දන්නේ නැහැ. ඔක්කොම ලක්සරි බෝට්ස් තමයි තියෙන්නේ. අරගෙන අර
තාත්තන තියෙනවා බෝට්ටුවක් පොඩ්ඩක් වෙන්නන්න ඕන. මෙන්න මෙතන තියෙනවා ලස්සන බෝට්ටුවක්. මේක හදලා තියෙන ලී වලින්. ලස්සන බෝට් එකක්. ලී වලින් හදලා තියෙන මේ බෝට් එක. ඉතින් මේ බෝට්ටු වල ඉන්නේ අපේ ලංකාවේ කොල්ලෝ. ලංකාවේ කොල්ලෝ තමයි රන් කරන්නේ බෝට්ටුව. ගොඩක්ම ස්ටාෆ් ඩ්‍රයිවර්ස්ලා ඒත් එකම ලයිෆ් ගාඩ්ලා ගොඩක්ම ලංකාවේ කට්ටිය ඉන්නේ. ගයිස් ඉතින් අපි බෝට් රයිඩ් එක පටන් ගන්න හදන්නේ. අද මාත් එක්ක එකතුලා ඉන්නවා මගේ යාළුවා ධනංජය. ධනංජය තමයි බෝට් එකේ කැප්ටන්. ඉතින් අබු ඩාබි වල මම කලින් කිව්වා වගේ අබු ඩාබි වල දුබායි වල UAE වල ගොඩක්ම බෝට් රයිඩර්ස්ලා ජෙට් ස්කි ඩ්‍රයිවර්ස්ලා එතකොට ලයිෆ් ගාඩ්ලා ඔක්කොම ඉන්නේ ලංකාවේ කොල්ලෝ. ලංකාවේ කොල්ලෝ තමයි ඉතින් දුබායි වල UAE වල වැඩ දාන්නේ. ඉතින් අපි යන්නේ මේකද? අපි යන්න හදන්නේ මේකේ. මේක තමයි අද රයිඩ් කරන්න හදන්නේ. පොඩි බෝට් එකක්. ඉතින් ගොඩක් ලක්ෂරි බෝට් තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ගොඩක් ප්‍රයිවට් බෝට්ස් තමයි තියෙන්නේ මේ යාඩ් එකේ. අපි යන්නේ අද මේ බෝට් එකේ. එහෙනම් යමු. ඉතින් ඔන්න අපි ड्राइवर मारल्या कैप्टन स्टार्ट करा. मात वाडी होना वाडी वेला मगे फर्स्ट टाइम मैं एक्सपीरियंस එක අබු ඩාබි වල මේ වගේ බෝට් එකක් පදිනවා. ලංකාවේදී මේ වගේ බෝට් එකක ගිහිල්ලා නැහැ. marina cut. ඉතින් අපි මේ බෝට් එකෙන් යන්න හදන්නේ තවත් බෝට් එකකට. ඉතින් පේන හැටි ඔයගොල්ලොන්ට ලස්සන view එකක් තියෙනවා. දැන් අපිට अडू कर रहा
ඔයගොල්ලන්ට පේනවා ඇති luxury hotels, house, apartments දෙපැත්තේ තියෙනවා hotels. දක්ෂ කැප්ටන් කෙනෙක් ධනංජය අපි ආවා මේ පොඩි බෝට් එකෙන් අපේ ලොකු බෝට් එකට ධනංජය ඩ්‍රයිව් කරන එකට අපි අහලා බලමු මොන වගේ විස්තරයක්ද මේ බෝට් එකේ තියෙන්නේ කියලා ගිහලා බලමු අතුරට මේ බාබකියු මැෂින් එකක්ද ලයිට් එකක් දානවද ඉතින් මේක තමයි අපේ කැප්ටන් ධනංජයගේ බෝට් එක මේක තමයි ධනංජයගේ බෝට් එක මේක උඩක් තියෙනවා ඩ්‍රයිව් කරන්න පල්ලෙහාක් තියෙනවානේ මේකේ උඩක් තියෙනවා ඩ්‍රයිව් කරන තැනක් මේක පල්ලෙහාක් තියෙනවා මේකෙන් තමයි උඩට පල්ලෙහාට දාන්නේ. ඒ කියන්නේ උඩට ඩ්‍රයිව් කරනවා නම් මේක ඇඩ්ජස්ට් කරගන්න ඕන අපි. උඩට දානවානේ. ඔව් මේ පැත්තට දැම්මන් පස්සේ දැන් පල්ලෙහාන් ඩ්‍රයිව් කරනවා. ඒ තමයි රිවර්ස්. රිවර්ස් එක. එතකොට ඕකේ මේ දැන් අපි ඇස්ලරේටර් එකම කොහොමද තියෙන්නේ? මේක තමයි ඇස්ලරේටර් රිවර්ස් ඔක්කොම. ඇස්ලරේටර් තියෙන මේ සිස්ටම් එක තමයි. ඕක උඩට දානකොට රේස් වෙනවා. ස්පීඩ් එක වැඩි වෙනවා. ඔව්. පල්ලෙහා රූම් තියෙනවානේ. රූම්ස් පල්ලෙහා තියෙන්නේ. මෙන්න මේක තමයි ලක්සරි මේක බාත්රූම් එක. මේක බාත්රූම් එකනේ. බාත්රූම් එක. හොඳටම මෙස්. ඉතින් මේක තමයි බාත්රූම් එක. බෝට් එකේ තියෙන ඕන වගේ තමයි ලක්සරි බෝට් එක. තුල ටීවී එකක් තියෙනවා. ලක්සරි බෝට් එකේ නිදා ගන්න යන්නේ අපි. මෙතනත් රූම් දෙකක් තියෙනවා. ඒ විදියම පාල රූම් දෙකක් තියෙනවා. ධනංජය ඔක්කොම රූම් කීයක් තියෙනවද? තුනක් තියෙනවා. බාත්රූම් දෙකයි. ඔක්කොම රූම් තුනක්. ගයිස් මේක දෙයක්. අර ෆ්‍රිජ් එක. මේකනේ ෆ්‍රිජ් එක. මිනි ෆ්‍රිජ් එකක් තියෙනවා, මිනි බාර් එකක්. වෝටර් තියෙනවා, ජූස් තියෙනවා. ඉතින් ධනංජය ඉන්නවා අපිත් එක්ක බෝට් එක ගැන පොඩි විස්තරයක් කරන්න. ධනංජය මොකද්ද මේ බෝට් එකට කියන වර්ගය මොකද්ද මේ බෝට් එකේ නම? අල්ශාලි මැරිට්. අල්ශාලි මැරිට්. ඒ කියන්නේ මොන වගේ ඒ කියන්නේ දැන් අපි වාහනයක් ගත්තම ඒකේ තියෙනවා පැයට දුවන ධාරිතාවයක් සහ එන්ජින් ධාරිතාවයක්. දැන් මේකේ මොන වගේ ධාරිතාවයක්ද තියෙන්නේ? මේක 250 horse power 250. ඒ කියන්නේ පැසෙන්ජර්ස්ලා කීයක් විතර ඔයගොල්ලෝ අරන් යනවද එක වෙලාවකදී? මේකේ දාන්න පුළුවන් 22ක්. පැසෙන්ජර්ස්ලා 22ක්. දැන් එතකොට
මේකේ කොහොමද දැන් අපි කියන්නේ මේක හයර් කරන්නේ පැයටද කොහොමද වන් ඩේ හයර් කරන කට්ටිය ඉන්නවද? ඒ කියන්නේ මේ සල්ලි වලින් කීයක් විතර යනවද? මේක පැයට රෙන්ට් එක කරන්නේ 1100යි. පැයට රෙන්ට් එක 1100යි ඩිරාම් වලින්. ඩිරාම් 1100යි මේක රෙන්ට් එක පැයට. ඒ කියන්නේ දැන් මේකේ කස්ටමර්ස්ලා ගොඩක් ලෝකල් අයද? ඒ කියන්නේ ෆොරිනර්ස්ලා ඉනවද? ගොඩක් කට්ටිය එනවා ඉතින්. කස්ටම් මේ ෆොරිනර්ස් ලෝකල් කියලා වෙනසක් නැහැ. දෙකම එකයි. ගොඩක් කස්ටමර්ස්ලා එනවා. ඉතින් දැන් මට දැනගන්න තියෙනවා තව ප්‍රශ්නයක් ධනංජය. දැන් අපි දැන් ලංකාවේ දකින්න මේ වීඩියෝ එක බලන කෙනෙක් ගොඩක් ආසාවෙන් ඉන්න පුළුවන් බෝට් රයිඩර් කෙනෙක් වෙන්න. දැන් ඩුබායි වලට ඇවිල්ලා අබු ධාබි වලට ඇවිල්ලා බෝට් රයිඩර් කෙනෙක් වෙන්න මොන වගේ ක්වොලිෆිකේෂන් එකක්ද ලංකාවේ තියෙන්න ඕන? ලංකාවේ තියෙනවා STCW කියලා ෂෝට් කෝස් 4. ෂෝට් කෝස් 4. ඔව් ඒක කරන්න යන්න ඕන අර සීමන් බුක් දෙන තැනකට. ලංකාවේ තියෙන තැන් දෙකයි. පානදුරේ අපේ ගාල්ලේ. ඉතින් දැන් මේ රැකියාව කරද්දී සමහර ලාවට අපි එක එක ඒ කියන්නේ මතක හිටින මොකක් හරි සිද්ධියක් වෙලා තියෙනවද මේ? ඔව් අනන්ත ඕන තියෙනවා. ඒ කියන්නේ මොන වගේ මකට මතක් කරගන්න පුළුවන්ද මොන වගේ දෙයක්ද කියලා? සමහරක් වෙලාවට තියෙනවා මේවා යන්නේ මේ එමරාති මුහුද යන්නේ බෝයාස් වලට. ඔව්. ස්ටාබෝට් පෝට් සයිඩ්. ඒ දෙපැත්තෙන් යනකොට සමහරක් වෙලාවට ඉතින් එක ට්‍රබල් වෙනවා. මේ සමහරක් වෙලාවට බෝයාවල ලයිට් පත්තු වෙන්නේ නැහැ. එක පැත්තකම පත්තු වෙන්නේ නැතුනම රැට යනකොට අපිට පේන්නේ නැහැ නේ බෝයාව. පියනවා වැලි කඳු වලට. ඊට පස්සේ ස්ටක් වෙන බෝට්ටුව. ඒ කියන්නේ මේ මුහුදෙත් තියෙනවා අපිට ගයිඩ් ලයින්. ඒ කියන්නේ ගයිඩ් කරන බෝයාස් බෝට් එක ඩ්‍රයිව් කරන්න. ප්‍රමාණයක් තියෙනවලු දවස් 30ක්ද 40ක්ද ගයිස් තව ලක්ෂරි බෝට් එකකට ආවා යාළුවෙක්ගේ. කැප්ටන් නම් අද නැහැ. ඉතින් අර ගිහුව පළවෙනි එකට වඩා ටිකක් වෙනස්. බෝට් එකේ ලක්ෂරි සෝෆාස් තියෙනවා. ඔයගේ අත්දැකීමක් තමයි අපිට ලක්ෂරි බෝට් එකක තියෙන්නේ. අර කලින් කිව්වා වගේම මේවත් ඒ ප්‍රයිස් රේන්ජ් එකකම තමයි යන්නේ. පැයට 1700ක් දිරාම් වලින්. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙනවා මේකේ අර බෝට් එකේ පැයට දිරාම් 1500ක්. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් 75000ක් වගේ ගාණක් තමයි වෙන්නේ. පැයට මේ බෝට් එක හය කරනවා නම් ටුවරයක් යනවා නම් 1500ක්. ඉතින් guys අපේ බෝට් රයිඩ් එක අද ඉවරයි. අපි ආයෙත් ආවා බෝට් එක ලාග් කරගෙන තිබ්බදාටම. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද එන්ජොයි කරන්න ඇති කියලා අපේ වීඩියෝ එක. එහෙනම් අන්නම තවත් වීඩියෝ එකක් එක්ක